ඊළඟට අපට හමු වුණේ කුඩා කැබලිත්ත දේවාලය. කුඩා කැබලිත්ත දේවාලය යනු ශ්‍රී ලංකාවේ කුමන ජාතික වන උද්‍යානය තුළ පිහිටා ඇති කුඩා නමුත් වැදගත් සිද්ධස්ථානයක්. එය කතරගම දෙවියන්ට කැප කර ඇති හින්දු සහ බෞද්ධයන් දෙවංශයේම ගෞරවයට පාත්‍ර වන පෞරාණික පුදබිමක්. කොටියා පාරේ නිස්කලංක සඳෙලියේ රාත්‍රියට අද්භූත තනුවක් එක් කරමින් උළුමකගේ හොල්මන් හඬ කැලේ පුලා දෝංකාර වේ. මන්දෙක් අතර වඩිලා ඉන්න පියේගේ. දින 3ක කුමන ජාතික වන උද්‍යාන සංචාරයේ පළමු දින රාත්‍රිය අප ගත කළේ පානම නාවික හමුදා කඳවුරේ. හිමදිරි පාන්දරින්ම පළමු පහන් එළිය පතිත වන්නට පටන් ගනිද්දී පානම නාවික හමුදා කඳවුරේ තරුණ නාවික කොල්ලන් දෙදෙනෙක් ඒ වන විටත් වැඩ ආරම්භ කරලා ඉවුරේ තිබෙන බෝට්ටුව සෙමින් සෙමෙන් ජලයට ගනිමින් දවසේ මේයුම සඳහා එය සූදානම් කරමින් සිටී. පානම නාවික හමුදා කඳවුර ශ්‍රී ලංකා නැගෙනහිර පළාතේ අම්පාර දිස්ත්‍රික්කයේ පානම නගරයට ආසන්නව පිහිටි නාවික කඳවුරකි. එය ශ්‍රී ලංකා නාවික හමුදාවේ නැගෙනහිර නාවික විධානයේ කොටසක්. නැගෙනහිර වෙරළ තීරය නිරීක්ෂණය කිරීමට සහ රටේ මුහුදු සීමාවන් ආරක්ෂා කිරීමට මෙම කඳවුර උපාය මාර්ගිකව ස්ථානගත කර ඇති පරිසරය හා බැඳුණු අලංකාර කඳවුරක්. පෙර දින රාත්‍රියේ වජිරාපිට සංවිධානය කර තිබූ විශේෂ සංග්‍රහය නිසා කට්ටිය නින්දට යන්නට ගොඩාක් ප්‍රමාද වුණා. මේ නිසා උදෑසන උද්‍යාන සංචාරය නොකර අවශ්‍ය බඩුත් රැගෙන එකවරම කඳවුරු බිම වෙත යමු කියලා කට්ටිය තීරණය කළා. එදිනද අපිට පිළියෙල කළ තිබූ ප්‍රණීතවත් උදේ ආහාර වේලක් අරගෙන අපි කඳවුරු බිමට රැගෙන යාමට අවශ්‍ය එළවලු ආදිය ගන්න පොතුවිල් ටවුමට ගියා. එම බඩු බාහිර ආදිය සකසා ගැනීමෙන් පසු රසවත් දොඩම් වීදුරුවක මිහිර විඳින්නටත් කට්ටිය අමතක කරේ නෑ. ඉන්පසු අපි කෙලින්ම ගියේ කුමන ජාතික වන උද්‍යානයට. එහි ප්‍රසිද්ධ ඇදකුඹක කියන කඳවුරු බිමේ මීළඟ දින දෙක ගත කරන්න තමයි අපේ බලාපොරොත්තුව. හොඳටම දවල් වෙලා
හිරු රශ්මියත් වැඩි. කිඹුල්ලන් දෙදෙනෙක් හිරු රැසින් බේරීමට මෙන් කුඹුක් සෙවන වැටුණු ඉවුරු මත නිශ්චලව වැතිරී සිටිනවා. නොනවත්වා ඉදිරියට මැදුණු අපිට දවල් හිරු රශ්මියේ රස්නියද නොතකා කුමන විල්ලුවේ සංසුන්ව ආහාර බුදුන අලින් දෙදෙනෙකු හම්බුණා. අලින් පොළොවෙන් උතුරා ගන්නා තන පිඩැල්ල ඔහුගේ තෘප්තිමත් කටගැස්ම සඳහා තම මුඛයට ගෙන ඒමට පෙර හොඬෙන් එහා මෙහා ගසා එහි ඇති මඩ සහ වතුර ඉවත් කරගන්නා දර්ශනය ඉතා සිත් ගන්නා සුළු දසුණා. ඊළඟට අපට හමු වුණේ කුඩා කැබලිත්ත දේවාලය. කුඩා කැබලිත්ත දේවාලය යනු ශ්‍රී ලංකාවේ කුමන ජාතික වන උද්‍යානය තුල පිහිටා ඇති කුඩා නමුත් වැදගත් සිද්ධාස්ථානයක්. එය කතරගම දෙවියන්ට කැප කර ඇති හින්දු සහ බෞද්ධයන් දෙයන්ශයේම ගෞරවයට පාත්‍ර වන පෞරාණික පුදබිමක්. කුමනහරා කැබලිත්ත දේවාලය වන්දනාවේ යන වන්දනාකරුවන් මෙම භූමියට පැමිණ දානමානදී පුද පූජා පැවැත්වීම සාමාන්‍ය සිරිතක්. කතරගම දේවාලයට පාදයාත්‍රාවේ යන වන්දනාකරුවන් සාමාන්‍යයෙන් වාර්ෂික ඇසළ මංගල්‍යයේදී මෙම දේවාලයට පාගමනින් පැමිණෙන අතර ඒ ගමන බොහෝ විට ආධ්‍යාත්මික වික්‍රමයක් ලෙස සලකනු ලැබේ. වන්දනා අත්දැකීමක් තුළ සොබා දහමටද ගෞරවනීය හැඟීමක් හා සම්බන්ධතාවයක් එක් කරමින් වන සතුන් බහුල ඝන වනාන්තරයක් කරා යන ඒ ගමන අභියෝගාත්මක ගමනක්. ඉතින් අපිත් කතරගම දෙවියන් වැඳලා පඬුරක් දාලා අපේ කඳවුරු භූමිය වෙත යන්න පිටත් වුණා. අපි අපේ ඇද කුඹක කඳවුරු බිමට ආවා. කුමන ජාතික වන උද්‍යානයේ කුඹුක්කන් ඔයේ සුදු වැලි ඉවුරේ පිහිට ඇති මෙම කඳවුරු බිම ඇත්තටම සැඟවුණු මැණිකක්. මෙම සංසුන් ස්ථානය කඳවුරු භූමි වලට සොබාදාමයට ආදරය කරන්නන්ගේ සිත් කුමනේ ඇති නිස්කලංක සුන්දරත්වයේ ගිල්වීමට අවස්ථාවක් සලසා දෙන ලංකාව තුල පිහිටි ඉතා රමණීය කඳවුරු බිමක්. කුඹුක්කන් ඔයේ මුදු ගලා යාම සහ කලාවේ ශබ්දය අමතක නොවන කඳවුරු අත්දැකීමක් සඳහා කදිම පසුබිමක් නිර්මාණය කරයි. ලෝචන ගසක අත්තක් කඩලා වැලි තට්ටුව අතු ගන්න පටන් ගත්තා. අනිත් කට්ටියත් මහන්සි නොබලා කඳවුරු භූමිය සකස් කිරීමට අවශ්‍ය බඩු බාර ආදිය බාන්න පටන් ගත්තා. ඈතින් ඇසෙන කුරුල්ලන්ගේ නාද, ගස්වල කොළලෙල දෙන හඬ, අසලින් ගලා බසින දිය පහරේ ශබ්දය, ඒහා කැටි වුණු පිරිසුදු වාතය එම පරිසරය තුළ සිටින්නන්ට අමුතුම ජීවමාන අත්දැකීමක් ලබා දෙයි. එදින සවස සතුන් බැලීමට යාමටත් අවශ්‍ය වූ නිසා ඊට ප්‍රථම කඳවුරු බිම සකස් කළ යුතුව තිබුණු නිසා කට්ටිය ලහි ලහියේම ඒ වැඩ කටයුතු වල නිරත වුණා. මුලින්ම අපි කරේ අපට රාත්‍රියේ නිදා ගැනීමට අවශ්‍ය කූඩාරම සකස් කිරීමයි. එය 10 දෙනෙකුට පමණ පහසුවෙන් නිදාගත හැකි මධ්‍යම ප්‍රමාණයේ කූඩාරමක්.
කඳවුරු බිමක කූඩාරමක් ගැසීමේදී සැලකිය යුතු කරුණු කීපයක් තියෙනවා. ඉන් එකක් තමයි භූමිය පැතලි භූමියක් විය යුතුයි. කඩා වැටිය හැකි මියගිය ගස් ඒ අවට තිබේ දැයි ඔබ අනිවාර්යයෙන්ම පරීක්ෂා කළ යුතුයි. කුහුඹුගුල් කඩිගුල් ඒ අවට තිබේ දැයි සැලකිලිමත් වීමත් අත්‍යවශ්‍ය කරුණක්. ජලමූලාශ්‍රිත ප්‍රදේශවල වන සතුන් නිතර ගැවසෙන බැවින් උපද්‍රව සඳහා අවට පරිසරයේ නිරීක්ෂණය කිරීම කූඩාරම ගැසීමට පෙර ඔබ කළ යුතු ප්‍රමුඛතම කාර්යයන්ගෙන් එකක්. ඔවුන් ජලය බීමට පැමිණෙන කැලෑමන් අතහැර ආරක්ෂා සහිතක ස්ථානයක ඔබේ කූඩාරම සව කිරීමට ඔබ අනිවාර්යයෙන්ම වග බලාගත යුතුයි. ඔබේ ආරක්ෂාවට සහ ජලය බීමට පැමිණෙන සතුන්ගෙන් ඉවත්ව සිටීමට ජල මූලාශයෙන් ආවම වශයෙන් අඩි 200ක් දුරින් තමාගේ කූඩාරම සකස් කර ගැනීම මුළු සිටීම ප්‍රගුණ කළ යුතු හොඳ පුරුද්දක්. මෙලෙස ඔබ ස්ථානය සොයාගත් පසු එහි ඇති කෝටු කෑලි, ගල් හෝ වැටුණු කොළ වැනි ඕනෑම සුම්බුන් ද්‍රව්‍යයක් ඉවත් කර ඔබේ කූඩාරම සඳහා සුමට ආරක්ෂිත මතු පිටක් සාදා ගැනීම සුවපාසු නින්දකට ප්‍රධාන අඩිතාලමයි. ඔබ කූඩාරම සකසන විට කූඩාරම ශක්තිමත් පොළවට සිටිනසේ සවි කිරීමට වග බලා ගන්න. හදිසි සුලංසා වැසි සමග කැලය අනපේක්ෂිත ලෙස වෙනස් විය හැකියි. මේ නිසා කඳවුරු බිමක සිටින විට ඕනම දෙයකට සූදානමින් සිටීම වැදගත් කරුණක්. කට්ටියම එකතු වුණාම විනාඩි කිහිපයක් තුළ ඉතා පහසුවෙන් එය සවි කර ගැනීමට අපට හැකි වුණා. කඳවුරු බිම සකස් කරපු අපි ඊළඟට අපේ හැන්දෑවේ සෆාරිය සඳහා පිටත් වුණා. කුමන විල්ලුවේ අලියෙක්. කුමන විල්ලුව හෙක්ටයාර 200ක පමණ ස්වභාවික වගුරු වැවක්. මේ තමයි උද්‍යානයේ හදවත. පක්ෂි නිරීක්ෂණය සඳහා එන වනලෝලින්ගේ ප්‍රධානතම ආකර්ශනීය ස්ථානයක්. අලියට පිටුපසින් පොල් ගස් දිස් වෙන්නේ පැරණි කුමන ගම්මානයේ තිබුණු තැන. අද එතන ගම්මානිය නෑ. කොණ්ඩොකුස්සේ ගොදුරක් අල්ලන් බිමට බැහැලා. පේනකොට තරුණ වියේ කොටිපටව දෙන්නේ වතුර බීලා කැලේට යනවා.
කුමන ජාතික වන උද්‍යානය පක්ෂි විශේෂ 200කට අධික සංඛ්‍යාවක වර්ණ හා හඬින් අහස ජීවමාන වන උද්‍යෝගීමත් අභය භූමියක්. එය පක්ෂි ලෝලින්ගේ සැබෑ තෝතැන්න. පොහොයට චන්ද්‍රයා වේලස්සනින්ම පායලා. පූර්ණ චන්ද්‍රයා අහස අලංකාර කරන විට එහි දීප්තිමත් ආලෝකය කුමන ජාතික වන උද්‍යානයට ඉහළින් මధుර ආලෝකයක් විසිරුවයි. එම ආලෝකය රළු වන පරිසරයට ශාන්තිමත් සංසුන් භාවයක් එකතු කරයි. කළුවර වැටීගෙනත් එනවා. අපි නැවත කඳුවර භූමිය දෙසට යන්න පිටත් වුණා. කොටියා පාරේ කඳවුරු භූමියට ඇවිල්ලා කට්ටිය රැට ආහාර පිළියෙල කරන්න සූදානම් වුණා. කෑමට තිබ්බේ කුකුල් මසුයි, බෝංචි, පිපිඤ්ඤා සලාදේ, බතුයි. බෝංචි ව්‍යංජනය හදන්න බාරගත්තේ අපේ ඔස්ට්‍රේලියාවේ සිට ආපු වජිරපානි මිත්‍රයා. හරි කියලා දෙන්නේ කියක් එහෙම දැලකිලෝ කරපිච්චනේ කරපිච්චකෝ ජෙම්ට මතක් වුණේ කරපිච්ච මම මතක් කරා නෑ නෑ අපි කලින් දැන් තත්තිනවද අපේ ගහන්නේ ඔක්කොම අර වීඩියෝ බෝන්ජි කියලා නැත්නම් බෝන්ජි කරවලොත් හදාගන්න ආකාරයට දැන් පිට කොහොමද බෝන්ජි අතනද මේ බ්ලැක් බෝක් එක තේරෙන්නේ අනේ හැන්දල්ලා ආකේ දකුණු පැත්තට යන්න මේකත් අල්ලන්නේ තව ඉන්න තව ඉන්න සහායක අවශ්‍යයි. සායල් 6ක් අවශ්‍යයි. සහායක අවශ්‍යයි. මේ බදුරේ මට Can we?
කැරමේ ඩග්ගල් පොඩ්ඩක් වජිරපාණී කුක්ක නරඹන දෙදෙනා. මේ වැඩ නරඹලා ඉගෙන ගන්න දෙන්න. ඉගෙන ගන්න පාතන් නන්නේ. කලියම ආයි කොහොමද නිකන් මිරිස් කැලි බෝල්ටි කැලි දෙක තුනක් තියෙනවා මිරිස් ඇතුළේ. මොනවාද මේ තුන සුපිරි වුණා. උඹලා පොඩ්ඩක් තුනක් මේ ලුණු දැම්මේ නැද්ද? salt then the salt නේ මචං දාලා බලලා දාන්නේ තක්කාලි ගෙඩියක් දැම්මේ නැද්ද? තක්කාලි දානවා අලුවක් දාලා තවුලක් නැහැ නැත්තම් උරින්නේ දාන්න තක්කාලි අරගෙන දාන්න ඕනේ සම්මෝධ තියෙනවා ලුණු දැම්මේ නැහැ මේ පොල් සම්බෝලේ හදනවද පොල් සම්බෝලේ උත් ඕනේ නැහැ මේ ටිපින් සම්බෝලේ නේද වෙන්නේ නැත්තේ කොට ටිපින් සුත්තද සීනි දෙනවද? ඔය සීනි පොඩ්ඩක්ද? ඒ හදලා ඉවරනේ බා. දැන්ඩක සින්දගි සීනි කර මේ දැම්ම කැප් එකට. මුංගේනේ. වලාය තියා පැත්තේ. වලාගේ. කෝමරි අපේ චෙෆ්ට අතරපයට අවශ්‍ය සියල්ල දීලා ඔන්න බෝංචි වෑංජනේ හැදෙන්න පටන් ගත්තා. කෝමරි බෝංචි කරිය හදාගත්තා. ඊට පස්සේ කුකුල් මස් එක හදන්න ඉදිරියට ආවේ ඉලනොරත් සුප්‍රවේදී ලෝචන කොඩිතුවක්කු. කඳවුරු බිමේදී මිතුරන් සමග ආහාර පිසීම සිනහවෙන් කතන්දර වලින් පිරි මන් කල්කාරී චාරිකාවක් බවට පත් කරයි. ස්වභාව ධර්මයේ මුළුතන්ගෙහි කට්ටිය එක්ව නිර්මාණය කරන ප්‍රීතියෙන් පිරුණු සරල ආහාර වේලක රසයේ සිතේ කෙටු කැටයමක්සේ බොහෝ කලක් මතකයේ පවතී. තව තියෙනවා කඩු මේ බාන්න අසල ගස්වල අතු කඩන සද්දයක් ඇවිල්ලා අපි ගියා පොඩ්ඩක් විපරම් කරන්න. වලුරද? මිතුරන් සමග කැලේ කඳවුරු බිමක තරු එළියට කතන්දර බෙදාගෙන වනයේ ශබ්දයට සවන් දෙන විට සොබාදහමේ සුන්දරත්වය හා බැඳුණු මිත්‍රත්වයේ ලස්සන ලෝකයක ඔබව ගිල්ලයි.
නිස්කලංක සඳෙලියේ රාත්‍රියට අද්භූත තනුවක් එක් කරමින් උළුමකගේ හොල්මන් හඬ කැලේ පුලා දෝංකාර වේ. කුඩා කුමීන් බල්බ් එකේ ආලෝකයට ආකර්ෂණය වෙලා අපේ කුකුල් මස් එකත් හදලා ඉවර වුණා. කට්ටියම කෑම කන්නට ඉස්සෙල්ලා නාලා එන්න කුඹුක්කන් ඔයට ගියා. Ada හැබැයි දිවි මොකද ලොකු එක්? අපි ෂෝල්. පොර කෙවුල් බකමූණු දෙන්නෙක් එයා ඇවුරේ මාළු අල්ලනවා. පේනවා කියන මචං මේ නෑම නෑ ලොකුවට පේන්නේ බොඳ වෙනවා මේ. අන්න කියන්නේ කට්ටියම කුඹුක්කන් ඔය නාලා ප්‍රණීත ආහාර වේලක් අරගෙන සුන්දර රාත්‍රියක් ගත කරා. හෙට දවසේ විස්තර මෙවැනි මේ තවත් වීඩියෝකින් ඔබලට ගෙන එන්නම්. එතෙක් අපව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ආයුබෝවන්.